දැන් මං ගෙනාවේ ඔයාලට ඉතාමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් ජපන් වෑන් රථයක් ගැන විස්තර. මේක 27 නම්බර් ඉසුසු ෆාගෝ වෑන් රථයක්. මේකේ තියෙන්නේ මැනුවල් ගියර් වගේම ෆුවෙල් ටයිප් එක ඩීසල්. මේ වෑන් රථය ෆොටෝස් වල විදිහට තියෙනවා. ඒ වගේම මේ වෑන් රථය ඉතාමත් හොඳ ධාවන තත්ත්වයේ තියෙනවා කියලත් අපිට අයිතිකරු දැනුම් දුන්නා. අයිතිකරු මේ වෑන් රථය විකුණන්නේ හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසයි කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. ඒක නිසා මේ වෑන් රථය 6,95,000ක මුදලකට විකුණන්න අයිතිකරු තීරණය කරලා තියෙනවා. වෑන් රථය බැලුවට පස්සේ ඔයාලට මිල ගණන් සාකච්ඡා කරලා වෙනසක් කරගන්නත් පුළුවන්. මේ වෑන් රථය බලනවා නම් ඔයාලට වැලිවේඩියට එන්න වෙනවා. එහෙමත් නැත්නම් 078යි 24යි 99යි 680 කියන දුරකථන අංකයෙන් වෑන් රථය ගැන වැඩි විස්තර සාකච්ඡා කරගන්න. 078යි 24යි 99යි 680. අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.